සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාගේ ගෙදර ඩිසයින් කරගන්න ඕන නම් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ගෙයක් ඩිසයින් කරන්න කලින් දෙපාරක් හිතන්න. ලක්ෂරි විදියට ගෙ ඩිසයින් කරගත්තට වැඩක් නෑ. ඔයාගේ බජට් එකට අනුව ප්‍රැක්ටිකලි ඒක කරගන්න බැරි නම් ගෙයක් ඩිසයින් කරගන්න නම් අද කාලේ ඕන තරම් ප්ලැට්ෆෝම් තියෙනවා. හැබැයි වැදගත්ම දේ ඩිසයින් එක නෙමෙයි. ඔයාගේ බජට් එකට අනුව ඔයාගේ ලෑන්ඩ් එකේ කන්ඩිෂන් එකට අනුව මේ ඩිසයින් එක කරගන්න පුළුවන්ද කියන එකයි. ලක්ෂරි ඩිසයින් එකක් කරගන්න ලක්ෂරි බජට් එකක් ඕනේ නෑ. වැඩේ තියෙන්නේ ඩිසයින් එකේ අතේ. නිකන් සොෆ්ට්වෙයාර් එකක් දැනගත්ත පළියට ගෙයක් ඩිසයින් කරන්න බෑ. ඇවිල්ලාම බලන්න අපේ ටීම් එක අවුරුදු ගාණක් ස්පෙෂලයිස්ඩ් වෙච්ච ඩ්‍රාෆ්ට්මන්ස්ලා, චාටර්ඩ් ආකිටෙක්චර්ස්ලාගේ අතින් ඔයාගේ බජට් එකට හරියන්න ඔයාට අවශ්‍ය විදියට කස්ටමයිස් කරලා ගේ ඩිසයින් වෙන විදිය. ඔයාට ඕන මොඩර්න් මිනිමලිස්ටික් ලුක් එකක්ද? නැත්නම් ඔයාට ඕන ලක්ෂරි ප්‍රීමියම් ලුක් එකක්ද? මේ හැම දෙයකටම සොලියුෂන් අපි ගාව තියෙනවා. ඩිසයින් එකේ 3D එක වගේ කන්ස්ට්‍රක්ෂන් එකත් ඒ විදිහටම කරගන්න පුළුවන්ද? බජට් එහෙම වෙනස් වෙනව නේද? ඔව්, එහෙම වෙන්න පුළුවන්. ඔයා ඩිසයින් එක එක කම්පැනි එකකුයි කන්ස්ට්‍රක්ෂන් එක තව කම්පැනි එකකුයි කරගත්තොත්. හැබැයි අපි ඩිසයින් ප්ලස් කන්ස්ට්‍රක්ෂන් දෙකම කරන හින්දා ඒ දේවල් ගැන ඕගොල්ලන්ට වොරි වෙන්න දෙයක් නෑ. අපේම ප්‍රොජෙක්ට්ස් ඇවිල්ලා බලන්න. ඩිසයින් එක වගේ හදලා ඉවර වුණාම තියෙනවද නැද්ද කියලා. කන්ස්ට්‍රක්ෂන් එක කරන්න හදද්දි බජට් වෙනස් කරන්න අපිට බෑ. මොකද ඩිසයින් එක අපිම හදන නිසා. ඉතින් හොඳම දේ තමයි ඔයා ඩිසයින් එක අපෙන් කරගෙන කන්ස්ට්‍රක්ෂන් එකත් අපෙන්ම කරගන්නවා නම් මේ ලක්ෂ ගාණක් වටින ඩිසයින් පැකේජ් එකම ඔයාට සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි අපි දෙන්නේ. ඉතින් ගෙදර ඩිසයින් එකට අනුව බජට් එක තීරණය කරන්න නැතුව ඔයාගේ බජට් එකට අනුව ගෙදර ඩිසයින් කරගන්න ඕනේ නම් දැන්ම පල්ලෙහා තියෙන WhatsApp button එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. Induwara home and construction අංක 9 Batagolla Yakkala.